වාහන පදින ඔයාට සුපිරිම දෙයක් කියලා දෙන්න යන්නේ. හරියට අහගන්න, මේ වගේ වරද්දන්න එපා. රයිට්. වාහනේ රෝද ගලවන්න මොකද්ද පාවිච්චි කරන්නේ? ගොඩක් කට්ටිය කියන්නේ වීල් බ්‍රෂ් එක කියලා. වීල් බ්‍රෂ් නෙමෙයි දරුවෝ, ඒක වීල් බ්‍රේස්. වීල් බ්‍රේස් එක තමයි ඔයා පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මගේ ඉද්දී පැච් එකක් ගියා කියනව නේද? පැච් එක නෑ වාහනවල. ඒක ටයර් පංචර් එක. හරි වැඩේ නේ. ටයර් පංචර් එකක් වුණා. ලස්සනට ඒ කියන්නේ පැච් එකක් ගියා කියන්න එපා, කැතයි. ඊට පස්සේ ඔයා මතක් කරන්න මේක, ඔයා වාහනයක් ඉස්සර කරනවා. ඕවර්ටේක් කරා. ඕවර්ටේක් කරන්න බෑ වාහන. ඒක ඕවර්ටේක්. ඕවර්ටේක් තමයි වචනේ. රයිට්. සමහරු ඕෆ්ලෝ කියලා කියනවනේ, වාහනේ ඕෆ්ලෝ වුණානේ. ඕෆ්ලෝ නෙමෙයි, ඕවර්ෆ්ලෝ. ඕවර්ෆ්ලෝ හරියට මේව කියන්න. ඊට පස්සේ ගන්නකො මේක අර වාහනේ ඔයාට කම්ෆර්ට්, රයිට්, කම්ෆර්ටබිලිටි එක ඔයාට හදලා දෙන අයිටම් එක මොකක්ද? Shock absorber. Shock absorber. Socket sober, shock ඔය මගුල් නෙමෙයි. Shock absorber, shock absorber ඒක තමයි වචනේ. ඊට පස්සේ ඔයා ගන්න, වාහනේ යන ඔය පාරේ තියෙනවනේ පේව්මන්ට් එක නේද? පේව්මන්ට් එක. ඒක පේව්මන්ට් මිස පේව්මන්ට් එහෙම නෙමෙයි. පේව්මන්ට් කියන්නේ ගෙවීමට. රයිට්? අනිත් එක තමයි ට්‍රැෆික්. මාර වැඩේ නේ. එන්න පරක් වුණා ට්‍රැෆික්. ට්‍රැෆික් නෙමෙයි යෝධයෝ, ට්‍රැෆික් ජෑම්. ට්‍රැෆික් කියන්නේ රථ වාහන වලට. රථ වාහන තද බදයට කියන්නේ ට්‍රැෆික් ජෑම් එක. හොඳට මතක තියාගන්න. ඉතින් මෙන්න මේ වගේ වැරදි. රයිට්? තව එකක් තියෙනවා. මොකද්ද මේ පාර තියෙන වටරවුම. වටරවුමට මාර මාරයෝ කියනවා රවුන්ඩ් බවුට් එක. රවුන්ඩ් බවුට් මගුල් නෙමෙයි, ඒකට කියන්නේ round about. Round about. Round about. Round about. මේ වැරදි අය කරන්න එපා. ලස්සනට කතා කරමු. තවත් මේ වගේ වාහන සම්බන්ධ වචන ගොඩක් තියෙනවා. මං ඔයාලට ඊළඟට ඒ ටිකත් කියලා දෙනවා. Stay tuned.